loke lassanta penne kurulu peta unta e wagema kurulu ehakin loke diha baladdi e imak konak nathi nil paata ahasa e wagema e tiena satuta nidahasa ithamath bhukti vindinawa aadaren saha unanduwen iting api dakinne e widiyata namuth eka ætta wenna puluwanda kiyana gat prashnaya kurullek tamange lama kaalaya ithamath godak dewal ithamath alankara widihira dakino wageema kutuhalen yutuwa higena ganna utsaha karanawa iting e wageema ape punchi duwa daruwunuth e wage tamai ape duwa daruwunuth bodi dewal unath kutuhalen yutuwa ita aadareyen yutuwa higena ganna utsaha karanawa iting menna me widihata ape kuruluwa kuruluge amma ehema naththam manuja liyenage dakapu widiya එතකොට එයා පොඩි කාලේ ඉඳන්ම එයා වචන බහ තෝරද්දි ඒ වචන වලින් ඒ සුන්දරත්වය දැකපු විදිය පොතකට පෙරලන්න උත්සාහ කරා. ඉතින් ඒ සුන්දරත්වය අද ඕගොල්ලෝ අතරට ජනගත කරන්න තමයි මේ අවස්ථාව එළිමිලා තියෙන්නේ. ඔවුන් ලෝකය දකින විදිය ඇතුළත් මේ අද සිංහල සාහිත්‍යයට එක්වන අපූර්ව ළමා සාහිත්‍ය කෘතිය පිළිගැන්වීම මේ මොහොතේ සිදු කරනවා. ඒ සඳහා අපි ආරාධනා කරමු. කුරුළු කතරු මනුජා ලියනගේ මහත්මියට අපේ ආදරණීය චූටි පුතාලටත් මේ ඉදිරියට සැපමින Wan Benuin Manoja Lienagi Katuwali Ege Kulundul Prayatne Pilih Dihenta Torata Wadi Navastave Mama Hitua Lama Loke Lama Sahiti Saha Lama Nirman Karuage Waga Kim Sambandin Obat Tika Yang Karana Kipiak Saka Chakra I think Api Demaupio Vidihenta Mitana ගොඩක් දෙමව්පියෝ ඉන්නවා දෙමව්පියෝ වෙන්න ඉන්නවා නිසා අපි හැමෝටම වැදගත් කාරණයක් ළමා ලෝකේ. ඉතින් දරුවන් පෝෂණය කරන්න ඒ වගේම දරුවන්ට හොඳ අධ්‍යාපනයක් දෙන්න අපි හරි මහන්සි වෙනවා. හැබැයි ඒ අතරෙදී ළමා ලෝකයේ ළමයට ප්‍රදානය කරන්න යද්දී අපි දෙපාරක් හිතනවා ඒක සමහර වෙලාවට අධ්‍යාපනයට බාධාවක් තර්ජනයක් කියලා හිතන වෙලාවල් තියෙන්න පුළුවන්. ඉතින් ඒ නිසා ළමයට අපි සෙල්ලම් කරන්න දෙන්නේ හරි අඩුවේ. ගොඩක් වෙලාවට ළමා ලෝකය අධ්‍යාපනය සහ තරඟකාරීත්වය කියන දේවල් වලින් පිරීලා ඉතිරිලා ගිහිල්ලා තියෙන කාලයක් මේ. හැබැයි අපි දන්නවා මේ දරුවන් සම්බන්ධයෙන් අධ්‍යාපන මනෝවිද්‍යාඥයන් විශේෂයෙන්ම කියන කාරණයක් තමයි මේ ළමා ලෝකය අපූර්ව නිර්මාණශීලී දරුවන් බිහි කිරීම සඳහා ඉවහල් වෙනවා කියලා. සබා දහමත් එක්ක දරුවන්ව ගැටෙන්න තියෙන අවස්ථා සීමිත කිරීම. ඒ වගේම දරුවාගේ ළමා ලෝකයේ යහළු එහෙලියන් එක්ක එකතු වෙලා ඒගොල්ලන්ට වැලි වත්තු යන්න සෙල්ලම් කරන්න තියෙන අවකාශය අපි සීමා කිරීම තුළ මං හිතනවා හොඳ පරිකල්පනයක් තියෙන දරුවෙක් නිර්මාණය වීමේ අවස්ථාවන් අපි අතින් මගහැරෙනවා දෝ කියලා. ඉතින් අපි නිකමට උදාහරණයකට ගත්තොත් අපේ පුංචි දරුවෝ වැලි සෙල්ලම් කරනවා. දැන් වර්තමානයේ සමහර වෙලාවට වෛද්‍යවරු නිර්දේශ කරනවා ළමයින්ට වැලි අත ගන්න දෙන්න කියලා. සෑන් තෙරපි. නේ? එතකොට ඒ මට්ටමට ඇවිල්ලා තියෙන්නේ මං හිතන්නේ දරුවා ඒ දේවල් වලින් අයින් වුණ නිසා. ඉතින් ඒකෙදිත් වර්තමාන අම්මා කෙනෙක් කරන්නේ මොකද වැලි ටිකක් අරගෙන ඒක සෝදලා ග්ලව්ස් දෙකකුත් දාලා සමහර ලාවට දරුවට දෙනවා. සෑන් තෙරපි කරන්න. ඉතින් මේක කොයිතරම් දුරට අපේ රටටත් වර්තමාන වෙනකොට යම් යම් තැන්වල මේ තත්ත්වය උදා වෙලා තියෙනවා. ඉතින් ඒක ඒ ළමා ලෝකයේ උට ඇයට අවහිර කිරීමක් දෝ කියලා මට හිතෙනවා. ඉතින් මේ වැලිපත්තු වෙන දරුවා
Beli atagana mati kohun nitama, onge angeli tudu walata. Nitama hondo biaya ame aktino. Etek me igula me polkata ta tatu karana awas tawi di bawah hari rida ritme kene tamai meka karan. Ewa game den kompitu idio. Rata batata apata kanna kompitu idio. Ete kuda daruwa dakina ma gedara amma rata kema hadana. Din punchi daruwa rata kema ta tamai me kompitu hadan. Ete me widihe daruwa nte apita lama loke labadena puruwanna. Mang hitanawa tawa apirate sewu desin kurulu kata bohomeya ehenna puluwa. Ethin e nisa me lama lokaya lamayata laba dimedi anagatha adhyapaneyata awashya paurushaya godanagima sandaha lama lokaya nidahase lamayata vidinna ida hasara laba dima aniwaryenma kalayuttak kiyana eka mama kiyanna kemathi. Ethin api dannawa Tolstoyta Wickramasinghata e wageema Kumarathunga Munidasa me hamotama sundara lama kaalayak thibuna. E sundara lama kaalaya nisa tamai ohun api lo prakata putgalayan bawata patthune. Mokada den mulinma mama kiyapu Tolstoy lama kaalaya koitharam uddamayen smaranaya karanawada kiyana karanaya gaththama apita meka wadama hondin pahedili wenawa. Ethin e nisa me lama lokaya labena pirisa vasanavantai kiyala api kiyenawa. Ekaṭa labena pirisa vasanavanta wenna nan aniwaryenma demaupiyange wagakimak tiyenawa tamanta haki pramanayen lamayata e sadaha avasthawa salasa dima. Itin me karaney matak karana gaman mama kemathi me daruwa sellam karana diha apita hari avadanen ahagena inna wena kaalayak vartamane tiyenne. Mang ekaṭa ek udaharanayak kiyanna kemathi. Deng mage daruwa pasal yana awadiyedi ya mistra pasalakata yanawa podi kaalayak namaka. Ethin deng ara mama kiyana lama loke wedagathkama nisama vartamaane wenakota adhyapana amaathyanshaye pawa daruwa pasalata athulath karaganna kalin sellam satiyak tiyena. Sellam midulak hadala lamayinta sellam karanna awasthawa salasala dena. Ethin me eka awasthawakadi mage diyaniya hitupu pasaleedi mama ahagane innawa eka sellam geyak athule siduwena samvadayak. Etana innawa amma taatta duwa puta kiyana hatara dena me daruwama hatara denek. Me tamai vartamana daruwage manase thiyena paul sansthawa. Ethin e eka tikak vela sellam kar kar inna gaman me amma vidihata inna duwa hadisiyema kiyenawa e ara taatta kiyala katha karana putata oya deng mata gahan kiyala kiwwa igamana den me mamat eliyen indiye ipase ara puta ekawara mahanawa me ehi oyata man gahanne kiyala ipase kena kiwwa malawa mata deng gahannako oya mata issella baninna ipase oya mata gahan ipase mama me bag ekak aragena me babala dennat aragena man ape maha gedara yanawa kiyala kiwwa. E amma widiyata hitapu duwa kiyenawa mata oya gæhuwama mama taraha vela me bag ekak taram me babala dennat taram mama maha gedara yanawa oya tika dawasekin ewilla mawa aran enna kiyala. Ithirawase mama mage duwage pantibara guruthumiyata katha kala man ko teacher meke honda samvadayak yanawa ahan enna kiyala. Ithin e daruwage eken avurudu 6k mattamata enakota e daruwage manasata wetila tiyenawa පවුලක් ඇතුලේ අනිවාර්යයෙන්ම සැමියා බිරිඳට ගහන්න බනින්න ඕනේ කියලා. ඒ වගේම බිරිඳ තරහ වෙලා දරුවොත් අරගෙන ගෙදර යන්න ඕනේ කියන මට්ටමට. ඉතින් එතකොට අපිට වගකීමක් තියෙනවා අපි දරුවෝ ඉස්සරහා කොයි විදිහටද හැසිරෙන්න ඕනේ කියන එක. ඉතින් ඒක සමහර ලාවට ගෙදරින් ඉන්න පුළුවන්, එහෙම නැත්නම් මාධ්‍ය වලින් ඉන්න පුළුවන්. කොහොම හරි මේ දරුවා මේ විදිහට තමයි දැන් එයා එතන හිටපු අනෙක් 3 දෙනාටම මේක හරි අමුතුයි. මේ කියන කතාව ඉතින් අර පුතා නැවත නැවත අහනවා ඇයි මං ඔයාට ගහන්නේ ඇයි මං ඔයාට ගහන්නේ කියලා. මොකද ඒක ඒ ළමයාට නුහුරු අත්දැකීමක්. ඉතින් ඒකයි මම කිව්වේ අපි මව්පියන් විදිහට වැඩිහිටියන් විදිහට අපි හැම වෙලෙම දරුවන්ට ළමා ලෝකයේ දෙන ගමන් ළමයින්ගෙන් අපිට ඉගෙන ගන්න බොහෝ දේවල් තියෙන පුළුවන්. ඉතින් මෙන්න මේ නිසා තමයි
මේ අධ්‍යාපන අමාත්‍යංශය පවා වර්තමාන වෙනකොට දරුවන්ට එකතු වෙන්න ඒගොල්ලන්ගේ අදහස් බෙදා ගන්න ඒගොල්ලන්ට අදහසේ Tamanගේ අදහස් හුවමාරු කරගන්න අවකාශ සලසලා තියෙනවා. ඉතින් ඒ නිසා මේ පරිසරය සමග තියෙන සහසම්බන්ධතාවය දැන් අර දරුවා ගොඩක් වෙලාවට අපි හිතමු රූප වාහිනියට නැඹුරු වෙලා නම් ඒ වගේ තියෙන සංවාද එයාට වැඩිපුර ඇහෙන්න පටන් ගන්නවා. හැබැයි එහෙම නොවෙනවා නම් එයා සෝබා දහමත් එක්ක ඉන්නවා නම් එයාට යහළු එහෙළියෝ එක්ක සෙල්ලම් කරන්න අවස්ථාව ලැබෙනවා නම් එයා මං හිතන්නේ මේ නූතන විද්‍යුත් උපාංග වලින් තරමක් ඈඩ් කරගන්න අපිට පුළුවන් වෙනවා. ඉතින් ඔය එක අවස්ථාවකදී ළමයි කැමති දේ කරන්න දෙන එක මං හිතනවා අපි වැදගත් කියලා. ඉතින් ඒකෙදි මං අදහස් කරන්නේ ළමයින්ට ඕන ඕන දේවල් කරන්න දෙන්න කියන එක නෙවෙයි. ළමයා ඇතුලේ තියෙනා වූ යම් කුසලතාවයක් තියෙනවා නම් අපිට පුළුවන් ඒ කුසලතාවය මතුවෙන්න උදව් කරන්න. ඒක තමයි ළමා ලෝකේ අපි හඳුනා ගන්නවා කියලා කියන්නේ කියලායි මම විශ්වාස කරන්නේ. ඒ කියන්නේ අපිට අවශ්‍ය ආකෘති දරුවා ලවා බිහි කරව ගන්න එක නෙවෙයි. සමහර වෙලාවට දෙමව්පියෝ හිතනවා අපිට යන්න බැරි වෙච්ච තැනට දරුවව අරගෙන යන්න තියෙනවා නම් හොඳයි කියලා එහෙම හිතනවා. ඒ සිතිවිල්ල නරක නැහැ. හැබැයි අපි බලන්න ඕනේ ඒ සඳහා දරුවාට තියෙන ශක්්‍යතාවය කොයිතරම්ද කියලා. ඒතර දරුවාට ඒ සඳහා තියෙන ශක්්‍යතාවයේ අනුව අපි දරුවා යන මාර්ගයේ තීරණය නොකරොත් මං හිතනවා අපිට තව ටික කාලෙකින් ඒ දරුවෝ ලොකු මහත් වුණාට පස්සේ ලැබෙන ප්‍රතිඵලයේ සම්බන්ධයෙන් ප්‍රීතිමත් වෙන්න බැරි වෙන්න පුළුවන්. අපිට ඕන තරම් අපේ සමාජයෙන් වර්තමාන වෙනකොට මේ සඳහා උදාහරණ එකතු කරගන්න පුළුවන්. අපි හැමෝම වෛද්‍යවරු ඉංජිනේරුවරු වෙන්න අවශ්‍ය නැහැ. නේ අපිට තව හොඳ චිත්‍ර ශිල්පියෝ පිකාසෝ වගේ චිත්‍ර ශිල්පියෝ අපිට ඕනේ. අපිට ලස්සන කතන්දර ලියන, කතා ලියන, ගීත නිර්මාණය කරන හොඳ කලාකරුවෝ ඉන්න ඕනේ. ඒ වගේම අපේ ගෙවල් ඇතුලේ ඉන්න පුළුවන්. තව හොඳ ව්‍යවසායකයෝ ඉන්න පුළුවන්. හොඳ කාර්මික හැකියාව තියෙන දරුවෝ අපේ ගෙවල් ඇතුලේ ඉන්න පුළුවන්. ඉතින් ඒ නිසා අන්නේ අයට මතුවෙන්න තියෙන අවස්ථාව මේ ළමා ලෝකයේත් එක්ක අපිට ලබා දෙන්න පුළුවන්. එහෙම නැතුව අපි දරුවාව පොතපතටම සීමා කරනවා නම් හැම වෙලාවෙම මේ තරංකාරී අධ්‍යාපනයත් එක්ක ළමයා හිර කරනවා නම් ඒ අවස්ථාවේදී මම හිතනවා අර දරුවා සහජයෙන් අරගෙන ඉන්නා වූ යම් ශක්්‍යතාවක් තියෙනවා නම් ඒක මොට වෙලා යන්න පුළුවන්. මොකද අපි එයාව තල්ලු කරන්නේ වෙන පැත්තකට. එයාගේ හැකියාව තියෙන්නේ තවත් පැත්තක. ඉතින් ඒ නිසා මේ කියන දේවල් ප්‍රධාන වශයෙන්ම අපි මුලින්ම අම්මා තාත්තා විදිහට අවබෝධ කර ගැනීම මම හිතනවා හොඳ දරුවෙක් සංවේදී සහකම්පණය සහිත දරුවෙක් සමාජයට දායාද කිරීම සඳහා අනිවාර්යයෙන්ම සිද්ධ විය යුතුයි කියලා. ඉතින් මේ අතරෙදි මම කැමති මේ ළමා ලෝකය ගැන මම ඊටාම කෙටියෙන් කිව්වේ ඔබට ඊට වඩා බොහෝ අත්දැකීම් තියෙන්න පුළුවන් ළමයිත් එක්ක ගනුදෙනු කරද්දී. ඉතින් මේ ළමා ලෝකය වර්ණවත් කරන්න ළමා සාහිත්‍යයට ලොකු සේවයක් කරන්න පුළුවන්. ඉතින් මේ ගැන කතා කරද්දී දරුවාගේ අධ්‍යාපනය, සදාචාර සංවර්ධනය, ඊළඟට පුද්ගල පෞරුෂය නිර්මාණය කිරීම, දරුවාගේ ආකල්ප සංවර්ධනය මේ කියන සියල්ලම අපිට සාහිත්‍ය හරහා සිද්ධ කරන්න පුළුවන්. ඉතින් ළමා සාහිත්‍ය අපි දන්නවා වර්තමාන වෙනකොට බරපතල අර්බුදයකට ලක් වෙලා තියෙනවා. ඒ අර්බුදයේදී විශේෂයෙන්ම දරුවන්ට කියවන්න තියෙන උනන්දුව නැති වෙලා ගිහිල්ලා තියෙනවා. ඒක දරුවන්ට විතරක් නෙමෙයි මුළු සමාජයෙටම මං හිතන්නේ ලොකු තර්ජනයක් තියෙන කාලයක්. කියවීම සඳහා තියෙන උනන්දුව අඩු වෙලා තියෙනවා. මං හිතන්නේ මේකට බොහෝ දුරට හේතු වෙලා තියෙන්නේ නව තාක්ෂණය සහ ගෝලීය පරිගණකකරණයේ ඉස්මතු වීම කියලා. හැබැයි අපිට එහෙම කියලා ගැලවෙන්න බෑ. මොකද අපිට පවුලක් විදිහට පවුල ඇතුලේ ආකල්පයක් ගොඩනගන්න පුළුවන් නම් දරුවාව සාහිත්‍යයට නැඹුරු කරන්න මේ කියන අභියෝගය ජය ගන්න එක එච්චරම අමාරු වෙන්නේ නැහැ. දැන් මම එතනදිත් පොඩි උදාහරණයක් කියන්න කැමතියි. දැන් මගේ පුංචි දුව හරි හොරයි කියවන්න, යා හරි අකමැතියි කියවන්න. ඉතින් ඒක දැන් මම සිංහල විෂය උගන්වන කෙනෙක් විදිහට මට හරීම කියන සමහර වෙලාවට යා ඒ කියවන්නේ නැහැ කියන එක මට හරි ඛේදනීය තත්වයක් වුණා. ඉතින් මම කොහොමද මෙයාට මේක පුරුදු කරන්න කියන එක කල්පනා කරනවා.
අපි ඒක අවස්ථාවකදී තීරණය කර අපි හැමෝම ගෙදර අය එක වෙලාවක් අරගෙන කියවන්න ඕනේ කියලා. මොන වැඩ තිබුණත් අපි හැමෝම එක බේසිකට අරගෙන පොතක් අරගෙන කියවන්න පටන් ගත්තා. මම දරුවන්ගේ තාත්තා ඊට පස්සේ අයියා අපි හතර දෙනා. ඉතින් මේ ඒ වෙලාවේදී අපි එකට තෝරගත්තේ රූපවාහිනිය තියෙන කාමරේමයි. එතකොට දැන් අරයට රූපවාහිනිය බලන්න බෑ. අපි පොත් කියවනවා. ඒ නිසා එයාටත් සිද්ධ වුණා පොතක් අරගෙන ඇවිල්ලා මෙතන වාඩි වෙන්න. මොකද අනික හැමෝම පොත් කියවනවනේ. ඒතර මෙයාට වෙන වැඩක් කරන්න බෑ. සෙල්ලම් කරන්න අයියා නෑ. අම්මයි තාත්තයිත් කියවනවා, අයියත් කියවනවා. ඉතින් මෙයාටත් නොකියවා බැරි වුණා. ඊට පස්සේ එයා ඇවිල්ලා එයාත් මෙතෙන්ට සම්බන්ධ වෙලා පොත් කියවන්න ගත්තා. ඉතින් මාස දෙකක් තුනක් වගේ මේ වැඩේ කරාම එයා දැන් සාමාන්‍යයෙන් කියවන මට්ටමට අපිට ගොඩනගා ගන්න පුළුවන් වුණා. ඉතින් මම කිව්වේ අපිට යම් බලපෑමක් කරන්න පුළුවන්. ඒක හැබැයි ළමයාට නොදැනෙන්න කරන එකයි වටින්නේ. දැන් අපි යාට පොත් කියවන්න හුරු කරන්න මේක කරන්න කියලා එයා දැනගත්තොත් එයා ඒකට කැමති වෙන්නේ නැති වෙන්න පුළුවන්. ඒ නිසා උපක්‍රමශීලීව අපි ඒ වගේ දෙයක් කරන්න ඕනේ. දැන් ඔය ළමයෙකු තුල කියවීමේ ෘචිකත්වය ඇති කිරීම තමයි මම හිතන්නේ අපිට උන් දෙන්න පුළුවන් හොඳම තෑග කියලා. ඔය ශෂිල් ලූපන් කියන මහාචාර්යවරයා එක්තරා අවස්ථාවක කියලා තියෙනවා. ඉතින් මම මනෝජගේ පැත්තට හැරෙනවා. කෙනෙකුට හිතෙන්න පුළුවන් මේ ළමයි වෙනුවෙන් කරන දේවල් හරි පහසුයි කියලා. හරි ලේසි ළමා නිර්මාණ කරන එක හරි පහසුයි ළමයි වෙනුවෙන්නේ කියලා හිතෙන්න පුළුවන්. හැබැයි ළමා නිර්මාණ කිරීම අතිශය ප්‍රබල අභියෝගයක්. ළමයි වෙනුවෙන් නිර්මාණය කරනවා කියන එක පහසු කාර්යයක් නෙවෙයි. ඒ නිසා මේ ළමා සාහිත්‍යයට කෘතියක් දායාද කිරීම වෙනුවෙන් මනෝජයට ස්තුති කරන ගමන් මම කැමති අභියෝගය කොහොමද කියන එක ඔබට පැහැදිලි කරන්න. දැන් ළමයට අපි ඕනෑම කෘතියක් සාහිත්‍ය නිර්මාණයක් කරද්දී අපේ ඉලක්ක පාඨක පිරිසක් ඉන්නවා. අපි කාටද මේක ලියන්නේ? දරුවන්ටද, වැඩිහිටියන්ටද, තරුණයන්ටද? එහෙම නැත්නම් බණ පොතක් නම් අපි මේක ලියන්නේ බෞද්ධයන්ටද? මෙහෙම අපිට පාඨක පිරිසක් ඉන්නවා. එතකොට ළමා සාහිත්‍ය ගැන කතා කරද්දී අපි මේ පාඨක පිරිස ළමයි කියන එක ගැන මතකයේ තියාගෙන අපේ නිර්මාණය සිද්ධ කළ යුතුමයි. එහෙම නොවුනොත් එහෙම දැන් වර්තමානයේ ඔයාලා කල්පනා කරලා බලන්නකෝ ළමයින්ට පොත් ගන්න ගියාම අපි අදටත් ගිහිල්ලා හොයන්නේ කුමාරතුංග මුනිදාසගේ හීන්සරය, හත්පණ, මගුල් කෑම, ඉලංගරත්නගේ අඹ යාළුවෝ ඒ පොත් ටික තාමත් හොයන්නේ නේ. ඊට මෙහා ඕන තරම් ළමා සාහිත්‍ය කෘති ලියවිලා තියෙන්න පුළුවන්. හැබැයි අපි විශ්වාස කරනවා හොඳම ළමා කෘති ටික අර ටික කියලා. ඉතින් ඒ මට්ටමට එන්නේ ඒව ළමා මනසට මම ඒකෙදි මේ ඒ ටික හොඳයි අනික පොත් පහතයි කියන එක නෙවෙයි කතා කරන්න උත්සාහ කරන්නේ. ළමයා ගැන අරමුණු කරගෙන ලියන වැඩේ එච්චර පහසු දෙයක් නෙවෙයි කියන එක. ඊටත් වඩා ප්‍රාථමික අවධියේ ඉන්න එක පහ වසර වගේ දරුවෝ වෙනුවෙන් ලියන එක තවත් අමාරු වැඩක්. මනෝජ බාරගන්නේ ඒ අභියෝගේ. එතනදිත් මම එක උදාහරණයක් කියන්න. අපේ ගෙදරට පොඩි කතන්දර පොත් වගේක් හම්බ වෙලා තිබුණා. ඉතින් ඒ කතන්දර පොත මම කියවගෙන යනවා. මගේ පුතා ළඟ ඉන්නවා අවුරුදු 5ක් විතර. එක වෙලාවකදී මෙයා මට කියනවා මේ අම්මා කතන්දර පොතේ තියෙන එක නෙමෙයි දැහුව කියන්නේ. මම කිව්වා නෑ පුතේ කතන්දර පොත තමයි මේ කියන්නේ කියලා. එතකොට මට මතක ඒකේ තිබුණේ අලියෙක්, සමනලියෙක් සහ වඳුරෙකුගේ කතාවක්. එයා එකපාරම මට කිව්වා අම්මේ මේකේ වඳුර මේ අලියෙක් නෙවෙයි ඇතෙක් කිව්ව ඉන්නේ. මං ආයෙත් බලුවා දැන් අලියා කියලා තියෙන දැන් හේතුව තමයි මට අකුරු පුළුවන් නිසා මම අකුරුත් එක්ක කතාව කියවනවා. එයාට අකුරු බැරි නිසා එයා පින්තූරත් එක්ක කතාව යනවා. එතකොට එයා මට පින්තූරේට අත තියලා පෙන්නනවා. තාත්තයි කිව්වයි කිව්වා දල දෙකක් තියෙන ඇතාට කියලා අම්මේ මේකේ ඉන්නේ ඇතෙක් කියලා කිව්වා. දැන් මං හිතන්නේ ඔයාලට තේරෙනවා ඇති කොයිතරම් ළමා සාහිත්‍ය කෘතියක් කරත් අපි සවිඥානික වෙන්න ඕනේද කියලා. කතාව ලියාගෙන යනවා අලියයි ඇතයි, අලියයි වඳුරයි සමනලෙයි කියලා චිත්‍රයට ඇඳගෙන යන්නේ ඇතෙක්ව. ඉතින් ඒක බැලූ බැලමට හිතෙන්න පුළුවන් මේක හරි පුංචි දෙයක් කියලා. හැබැයි මේ වගේ වෙනසක් කරන්න පුළුවන් ළමා සාහිත්‍ය කෘතියකගේ නිසා මනෝජ මේ කරේ එසේ මෙසේ පහසු වැඩක් නෙවෙයි කියන එකයි මට අවධාරණය කරන්න අවශ්‍ය වුණේ. දැන් එක්තරා අවස්ථාවකදී මේ ළමයින්ට ලියන එක ගැන කුමාරතුංග මුනිදාස කියනවා මෙන්න මේ විදිහට. දරුවන් හට මහත් තැතක් නැතිවම වැටහෙන, උන්ගේ සිත් පුබුදුවන, ඇඟපත නිකම් නටවන,
යහළුවන් සමගින් සසඳන්නට පුළඹවන උන් කියවන අසු වැඩිහිටියන් පහදවන විසිතුරු පබඳු බෙකි ඒ වයසට කවියෙක් නම්. ඒතර මෙන්න මේ විදිහේ දෙයක් තමයි අපි ළමා නිර්මාණයක් කියලා කියන්නේ. දරුවන්ට ආයාසයකින් තොරව වටහා ගන්න පුළුවන් විදිහේ කතාවක් අපි ලියනවා. එතකොට ළමා ලෝකය සුන්දර කරන්න මේ ළමා නිර්මාණවලට ශක්්‍යතාවය ලැබෙන්නේ ඒ ළමයාට ගෝචර වෙන වස්තු විශේෂයන්. ළමයා කැමති දේවල් ගස්වැල් සතා සිව්පාව මේ දරුවා කැමති දේවල් තමයි අපි සාහිත්‍යයට අරගත යුත්තේ. එතකොට මේ දරුවා කැමති දේවල් අරගන්න ගමන් අපිට පුළුවන් වෙන්න ඕනේ ඒ හරහා දරුවාට අර මම මුලින් කියපු විදිහට එක්කෝ ඔහුගේ පුද්දල සංවර්ධනය වෙන්න පුළුවන් එහෙම නැත්නම් ආකල්ප සංවර්ධනය වෙන්න පුළුවන් මේ කියන ඕනෑම තැනකට දරුවාව ගෙනියන්න පුළුවන් හැබැයි මුලින්ම අපි යාම අපේ පැත්තට හරව ගන්නවා ඒ හරව ගැනීම සඳහා අපි කරන්න ඕනේ යා කැමති පැත්තකට කතාව පටන් ගන්න ඕනේ ඉතින් ඒක තමයි අර කිව්වේ දරුවන් හට මහත් තැතක් නැතුව යාට ආයාසයෙන් තේරුම් ගන්න තිබුණොත් එයා පොත දාලා යනවා එයාට ආස හිතන විදිහට තමයි අපි නිර්මාණය කළ යුත්තේ. ඒතර ඒ නිසා දරුවෙක් වෙනුවෙන් නිර්මාණ කිරීම කියන එක ඉතාම ප්‍රබල වැඩක්. අමාරු වැඩක්. ඒක ලේසි වැඩක් නෙමෙයි. ඉතින් ඒ නිසා ළමුන්ට කැමති දේවල් එක්ක ළමුන්ගේ සිතුම් පැතුම් එක්ක සමපාත කරගෙන අනුභූති නිර්මාණ බවට හසු කිරීම තමයි ළමා සාහිත්‍යකරුවාගේ වගකීම වෙන්නේ. ඉතින් ඒක තැනකදී ඩබ්ලිව් අබේසිංහ කියනවා ළමා සාහිත්‍යකරණයේ උ කලී අතිශයින්ම දුෂ්කර වූ අසීරු වූ ඒ නිසාම සීරුවෙන්ම කළ යුතු විශේෂතම සාහිත්‍යමය වූ අධ්‍යාපනික වූ කාර්යයක් කියලා. දැන් මේ මම කියපු කාරණාත් එක්ක මේ ළමා පොතක් ලියන එක ලේසි වැඩක් නෙවෙයි කියන එක මම හිතනවා හැමෝටම තේරෙන්න ඕනේ කියලා. ඒකට ඉතාම පරිස්සමින් කළ යුතු කාර්යයක්. එක තැනක් වැරදුනොත් සමහර වෙලාවට ළමයා ගන්න වෙනම පණිවිඩයක් වෙන්න පුළුවන්. ඒතර මම කියපු කතාවේ වගේ එක අවස්ථෙන් සමහර වෙලාවට අපි ඒක කවියකින් වෙන්න පුළුවන් කතාවකින් වෙන්න පුළුවන් අපි කල්පනා කරනවා මෙන්න මේ පණිවිඩයක වැඩිහිටියන්ට සැලකීම තමයි අපි මේකෙන් කියලා දෙන්නේ. එහෙම නැත්නම් කලගුණ සැලකීම අපි මේකෙන් කියලා දෙන්නේ. එහෙම නැත්නම් හොඳ පුරුදු අපි මේකෙන් කියලා දෙන්නේ කියලා යම් තේමාවක් අරගෙන කතාව ගොඩනගාගෙන යද්දී අපි ඊටාම පරිස්සමට මේ පොත නිර්මාණය සිද්ධ කළ යුතුයි. ඒකෙදිත් මම එක උදාහරණයක් අරගෙන මගේ මේ අදහස් දැක්වීම හමාර කරනවා. දැන් එක පාසලක දරුවෙක් ඉන්නවා. එයා හරි අපිරිසිදුයි. අපිලි වෙලයි 3 වසරේ වගේ දරුවෙක්. ඉතින් මේක පන්ති භාර ගුරුතුමියට, ඒ වගේම පන්තියේ යාළුවන්ට මේ හැමෝටම හරි හිසර දෙයක් නේ. යාළුවෝ මෙයා ගාවින් කවුරුත් වාඩි වෙන්න කැමති නැහැ. ඒතර හැමදාම ගෙදරට රැයට ටීචර්ට කෝල් කරලා කියනවා අද අපි බබා අපි හිටමු සුබාණි කියලා. සුබාණි ළඟින් වාඩි කරන්න එපා. එයා දත් මදින්නේ නැහැ කියලා දරුවෝ ඇවිල්ලා කියනවා. ඉතින් මේ වගේ ලොකු ප්‍රශ්න ගොඩක් තියෙනවා. ඉතින් මේක කොහොම හරි කාලයක් යද්දී හදිසියේ පාසලට එනවා ගුරු උපදේශිකාවක්. මේ ගුරු උපදේශිකාවටත් නිරීක්ෂණය වෙනවා මේ දරුවව. ඊට පස්සේ පන්ති භාර ගුරුතුමියකින් අහද්දී ඇය මේ තත්වයේ කියන අතට මේක මමත් මගේ පුතාගේ පාසලත් එක්ක ගනුදෙනු කරද්දී දැනගත්ත කාරණයක්. ඒ වෙලාවේදී මේ ගුරු උපදේශකවරිය කවියක් කියලා යනවා. මෙන්න මේ කවිය පන්තියට කියන්නද කියලා. මට කවි ගායනා කරන්න බෑ. මගේ පද හතර කියන්නම්. මෙන්න මෙහෙමයි ඒක තිබුණේ. දත්තික කිරි සුතට මැදලා මම නිදියනවා. දෙවියෝ රැට මා බලන්න ගෙදරට එනවා. පිරිසිදු ඇඳුමක් ඇඳලා මම නිදියනවා. දෙවියෝ රැට මා බලන්න ගෙදරට එනවා. අකුරු ලියලා ගණන් හදලා මම නිදියනවා. දෙවියෝ රැට මා බලන්න ගෙදරට එනවා. අම්මා තාත්තට වැඳලා මම නිදියනවා. දෙවියෝ රැට මා බලන්න ගෙදරට එනවා. මේක තමයි කවි. ඉතින් මේ කවිය මුළු පන්තියටමයි කියලා දුන්නේ. ඒකයි මම කිව්වේ දරුවෙකුගේ ආකල්ප වෙනස් කරන්න, එයාගේ චර්යාව වෙනස් කරන්න
අපි තනි තනිවම අරගෙන කරන්න ගියෝ දෙවැඩි යා දන්නවා මට මේක කරන්න කියලා එයා කරන්නෙම නැහැ. ඒ නිසා මුළු පන්තියටම මේ කවිය කියලා දුන්නා. ළමයා මේ කවිය අහගෙන ගෙදර ගියා. ගෙදර ගිහිල්ලා මෙයා අම්මට කියනවා අම්මේ මට ගුරුසුවක් දෙන්න කියලා. මෙයා දත් මදිනවා පළවෙනි කවිපදයේ තිබුණු විදියට. දත් ටික කිරිසුදට මැදලා මම නිදි වෙනවා. ඊළඟට අලුත් ඇඳුමක් ඇඳ ගන්නවා. දෙවැනි කවිපදයේ තිබුණේ පිරිසිදු ඇඳුමක් ඇඳලා මම නිදා ගන්නවා කියලා. තුන්වෙනි පදයේ දිහා බලනවා. තියෙන හෝම්වර්ක් ටික සේරම කරලා හතරවෙනි එක තියෙන්නේ නිදා ගන්න යන්න කලින් කරන්න ඕනේ වැඩක්. මෙයා ටිකක් වෙලා ඉඳලා නිදා ගන්න සූදානම් වෙලා අම්මව එක් කරගෙන යනවා තාත්තා ළඟට. හරිද? අම්මව තාත්තාට අරන් ගිහිල්ලා කියනවා අම්මේ තාත්තට වඳින්න කියලා. ඉතින් මේක අම්මා තාත්තා දෙන්නම අනපේක්ෂිත මොහොතක්. අම්මා කියනවා නෑ මම නෙමෙයි ඔයාලේ වඳින්න ඕනේ ඔයා වඳින්න කියලා. මේ දරුවෝ පෙරත්ත කරනවා නෑ අම්මා වඳින්න තාත්තට එහෙම නැත්තම් පන්ති ළමින්ගේ නම් කියලා දේශානගේ ගෙදරට දෙවියෝ වඩි මනෝජගේ ගෙදරට දෙවියෝ වඩි එහෙමම කියලා කියන්න ගත්තා. ඊපස්සේ බැරිම තැන අම්මා තාත්තට වඳින්න. සිද්ධිය එතනින් ඉවරයි. පහුවදා උදේ ටීචර් පන්තියට එනකොට තාත්තා ගිහින් පන්තියේ ඉන්නවා. මොකට කියලාද හිතෙන්නේ? දැන් අපිට හිතෙනවා අනේ දැන් අර කාලයක් දත් මදින්නේ නැතුව හිටපු ළමයා දැන් දත් නැද්දනේ හොඳට පිරිසිදුව හිටියනේ මේකට ස්තුති කරන්න යන්න ඇති. අපිට හිතුනේ එහෙම නේද? එහෙම තමයි හිතෙන්නේ ඇත්තේ. හැබැයි ගිහිල්ලා මේ තාත්තා ටීචර්ට කියනවා ඊයේ අපේ නෝනා මට වැන්දනේ මං ආවේ ටීචර්ට ස්තුති කරලා යන්න. ටීචර් බැලුවලු මොකද්ද මේ කතාව කියලා. දැන් ටීචර්ත් බලාපොරොත්තු වෙන්නේ නැති සමහර විට අනේ මේ අපේ සුබ මම කිව්වේ සුබානි කියලා ඇත්ත නම සුබානි නෙවෙයි සුබානි අද දැන් එයා වෙනස් වෙලා මේකට ස්තුති කරන්න ආවේ කියලා නෑ ඊට පස්සේ ආනෝ මේ ඉතින් ඒකටයි මට ස්තුති කරන්න කියලා නෑ ටීචර් තමයි කියලා එවලා තිබුණේ අපේ දුව අතේ මට වඳින්න කියලා ටීචර් කල්පනා කරා මොකද්ද වෙන්නේ නැත්තේ කියලා ටීචර් ඉක්මනට බෝඩ් එක බලනකොට දැක්කා අම්මා තාත්තට වැඳලා මම නිදිනවා කියලා ඉරදී තොර දරුවා දැන් වෙනතට හැමදාම දරුවා තාත්තට යමටයි වඳිනවනේ. හැබැයි දෙවියෝ වඳින්නේ නැහැනේ. දැන් ළමයා බැලුවා එහෙනම් අම්මා තාත්තට වැඳුත් තමයි දෙවියෝ වඳින්නේ. ඒ ටීචර් ලියලා තියෙන්නේ අම්මා තාත්තට වැඳලා මම නිදිනවා. ඉතින් මම මේ කියපු දෙයින් මං හිතනවා ළමා සාහිත්‍ය يعني දරුවගේ ආකල්ප සංවර්ධනය කර අයට කාලයක් තිබුණ වෙනස් කරගන්න බැරුව තිබුණ පුරුද්ද වෙනස් කරා. හැබැයි එයා අතනින් ගත්තේ වෙන වර්ථයක්. එතකොට ළමයි වෙනුවෙන් දැන් ඔයාලා කාටවත් හිතුන්නේ නැහැ මේ මේ කිව්වේ අම්මා තාත්තට වදින්න කියන එක කියලා. අපි පොදුවේ අපි හිතුවා මේ අම්මටයි තාත්තටයි වැඳලා නිදා ගන්න කියන එක. හැබැයි ළමයා බැලුවා අම්මා තාත්තට වදින්න කියලා ටීචර් කියන්නේ. ඒ වෙනදට මම අම්මට තාත්තට වැඳලා දෙවියෝ වැඩියේ නැහැ. මම දත් මදින්නේ නැහැ. මම ඇඳුම් අඳින්නේ නැහැ. එයා විශ්වාස කරනවා දෙවියෝ වඩින්න නම් අම්මා තාත්තට වදින්න ඕනේ කියලා. ඒක ළමා සාහිත්‍ය කියලා කියන්නේ කොයිතරම් බරපතල වැඩක්ද කියන එක මම හිතනවා මේ උදාහරණ දෙක තුනේ පැහැදිලි වෙන්නේ නැති කියලා. ඉතින් කුරුළු කතාපුත සෝබා දහම සහ වැඩිහිටියන් ඇසුරේ ජීවත් වෙන දරුවෙකුගේ ළමා සිතුම් පැතුම් අවදි කරමින් ළමා චින්තනයේ ස්වභාවය විසඳ කරන්න මනෝජාතීන් ලියවිච්ච පොතක්. ඉතින් මම හරි ආසාවෙන් මේ පොත කියවනවා. ඒ වගේම මේ පාඩම් වලින් වැඩිහිටියන්ට ගන්න පුළුවන් දේවලුත් ගොඩක් තියෙනවා. පොත කියවද්දී ඔබ හැමෝටම මේක තේරෙන නිසා මම පොත ගැන මෙතන කතා කරන්න අවශ්‍ය නැහැ. ඊළඟට මම මේක දැකපු විශේෂ කාරණයක් තමයි ළමයාගේ වයසට සරිලන බස් වහරකින් කුඩා දරුවෙකුගේ අත්දැකීම් සහ අත්විඳීම් ළමා ලෝකයේ සුන්දරත්වය ස්පර්ශ කරමින් ලියන්න මනෝජා උත්සාහ කරලා තිබුණා. ඉතින් දරුවන් ඉගෙන ගන්න අත්දැකීම් වලින් සමාජයෙන් කියන එක මම හිතනවා මේ කතා පොතෙන් කියවෙනවා කියලා. ඉතින් ළමා නිර්මාණවල හිට දවස වෙනුවෙන් මනෝජා ලියනගේ වගේ අංකුර කතුවරයන් දිරිමත් කිරීම මම හිතනවා අපි අත්‍යවශ්‍යම කළ යුතු කාරණයක්. ඉතින් මේ කතා පොත ගැන කියවද්දි මම පුද්ගලිකවත් මනෝජාට කිව්වා මේකේ යම් යම් භාෂා දුර්වලතා තියෙනවා. ඒක අපි ලොකුවට තැකිය යුතු නෑ. නමුත් මම සිංහල විෂය පිළිබඳ ගන්නන කෙනෙක් විදිහට මම හිතන්නේ මට ඒක අනික් අයට වඩා වැඩිපුර පේන්නේ නැති. මම අනුජට කිව්වා අපි ඊළඟ අවස්ථාවේදී මේ ටික හදාගමු කියලා. ඒ ටිකත් සම්පූර්ණ වුණා නම් මම හිතනවා මේක ඊට
ඉතාම සාර්ථක කෘතියක් කියලා. ඉතින් මම මේ හරිම ආදරයෙන් සහ හරි සද්භාවයෙන් තමයි එදික පෙන්වා දෙන්නේ. ඒ වගේම තවත් පුතගෙන් ඉක්මනින්ම පාඨක ලෝකයා අතරට යන්න අවස්ථාව ලැබෙන්න කියලා ප්‍රාර්ථනා කරලා අවසානයට මම යමක් කියන්න කැමතියි. අපිට අපේ පැටව පියාඹගෙන යන දිහාව තීරණය කරන්න බෑ. හැබැයි අපිට පුළුවන් එයාලට පියාඹගෙන යන්න පුළුවන් විදිහට එයාලගේ පියාපත් ශක්තිමත් කරන්න. ඒ වෙනුවෙන් අපි වෙහෙස විය යුතු කාලය ලැබිලා තියෙනවා. ඉතින් අහලියනගේ සොයලියා තියෙන රසවත්ව ලියවුණු හරි අපූර්ව වියමනක්. මේ පොත ගැන ආරාධනාවක් කළාම කතාවක් පවත්වන්න කියලා මම මේ පොතේ PDF එක කියවුවා. ඒක කියවගෙන යනකොට මට හරි අපූර්ව කතාවක් මතක් වුණා. මේ පොතේ තියෙන හරි සිත් ඇද ගන්නා සුළු චිත්‍ර දැකලා. එක්තරා ගෙදරක එක බිත්තියක් හුණු පිරියම් කරනවා. මගදී ඒ හුණු පිරියම් කරන තාත්තට ඒ බිත්තිය හුණු වලින් සම්පූර්ණයෙන් පිරියම් කරන්න අවශ්‍ය කරන හුණු ඉවර වෙනවා. තාත්තා තමන්ගේ පාපැදියෙන් නගරයට යනවා. මේ බිත්තිය ඉතුරු ටික හුණු සම්පූර්ණ කරන්න අවශ්‍ය කරන හුණු අරන් එන්න. තාත්තා ගෙදර එනකොට හරි වැඩේ වෙලා තියෙන්නේ. තාත්තා ලස්සනට සුදු පිරියම් කරපු ඒ බිත්තිය හරි අපූරු චිත්‍ර වලින් වර්ණවත් වෙලා. හැබැයි අඟුරු කෑල්ලකින් තමයි චිත්‍රය ඇඳලා තියෙන්නේ. තාත්තා මොනව කරන්නේ නැද්ද? දරුවට ගහන්නේ නැති නෑ. ඒ තාත්තා දකිනවා තමන්ගේ දරුවා හරි අපූරු චිත්‍ර හැකියාවක් තියෙනවා කියලා. එදා තාත්තා ඒ දරුවට ගහලා අරගෙන ආපු හුණු පැකට් එකෙන් ඒ බිත්තිය ආපහු හුණු පිරියම් කරා නම් අපේ රටේ චිත්‍ර කලාවට බිහිවෙච්ච අති දක්ෂ චිත්‍ර ශිල්පිනිය සිවිල් වෙත්තසිංහ බිහි වෙන්නේ නැහැ. දරුවන් තුළ තියෙන මෘදු කුසලතාවය හඳුනා ගන්නට දෙමව්පියන්ට තියෙන ඉව නිසා අපේ රටට ඒ තරම් විශාල නිර්මාණ ගණනාවක් කරන්න අපේ සිත්වල සදා නොමැකෙන නාමයක් සටහන් කරන්න පුළුවන් වෙච්ච අති විශිෂ්ට ළමා චිත්‍ර නිර්මාණ ශිල්පිනියක් අපිට බිහි වුණා. ඇත්තට මේ පොත දරුවෙක්ගේ තියෙන මෘදු කුසලතාවය හඳුනාගෙන ඒක අනාගතය දක්වා අරන් යන හරි අපූරු නිබන්ධනයක් විදිහටයි මම දකින්නේ. මේක තීසීස් එකක් වරුජ. මේක හරි මහන්සි වෙලා කැපවීමෙන් කළපු පවුලේ ප්‍රයත්නයක්. ඒ නිසා මේක ගැන අධ්‍යයනය කරන්න ඔබ මම ඔබට යෝජනා කරනවා. මේක ඉන්ටර්නැෂනල් ප්‍රොඩක්ට් එකක් විදිහට මාකට් එකට දාන්න පුළුවන්. අපි මාකටින් කරන නිසා සමහර තැන්වලදී අපිට පේනවා මේකේ උගාක විශාල ගැඹුරක්. මේ ඇතුළත මේ වගේ ලෝකේ හරි සීමිත ප්‍රමාණයක් වෙන්නේ නැති මේ වගේ නිර්මාණ තමන්ගේ දරුවන්ගේ හැකියාව සහ තමන්ගේ පවුලේ හැකියාව එකට එකතු කරලා නිර්මාණයක් විදිහට ජනගත කරන්නේ. අපි මේ ජීවත් වෙන්නේ ස්ක්‍රීන් ඒජ් එකේදී. එහෙම නැත්නම් මේ අපි ජීවත් වෙන වටපිටාවේ හැම දෙයක්ම තිරයකට ඇවිල්ලා තියෙන්නේ. ඔබ විශ්වාස කරනවා නම් ඔබ අත්දකින ලෝකයේ ඇතුළත තියෙන බොහෝ දේවල් වෙනස් වෙලා තියෙනවා. ඉස්සර අපිට දුම්රියෙන් ගමනක් යන්න ඕන වුණාම අපි සාමාන්‍යයෙන් දුම්රිය ස්ථානයට දුරකථන ඇමතුමක් දීලා අහනවා කීයද කොච්චිය තියෙන්නේ කියලා. හැබැයි දැන් ඉන්න අපේ තාත්තලාගේ පරම්පරාව වැරෙන්න අනිත් සියලු දෙනා සහ අපිට බාල පරම්පරාව ඒ අන්තර්ජාලය ඔස්සේ ගවේෂණය කළ අදාළ කරන ටිකට් පත අන්තර්ජාලයෙන් ඇනෝම් කරලා ප්‍රින්ට් අවුට් එකක් අරගෙන කොච්චියේ දුර ගමනක් යනවා. හැබැයි මේ තාක්ෂණ විප්ලවය හැමෝටම අදාළ නැති නිසා සමහර අය බොහෝම කාලයක් අරගන්නවා මේ වැඩේ කරන්න. ඉතින් තාක්ෂණික යුගයක පොතක් කියන දේ කොයිතරම් ඉදිරියක් දකීද? මම විශ්වාස කරන දෙයක් තමයි තාක්ෂණයේ කොච්චර තිබුණත් පොතකින් ලැබෙන පහස පොතක් කියවනකොට අපේ හදවතට අපේ ඇස් දෙකට දැනෙන ඒ අපූර්වත්වය ඒක කවදාවත් අපිට ස්ක්‍රීන් එකකින් ලබා ගන්න බෑ. ගුවන් විදුලි නිවේදකයෙක් වන අපට ඉස්සරනම් ගීතෙල්ලීම් වැඩසටහනක් ඉදිරිපත් කරද්දී බොහෝ දුරකථන ඇමතුම් ලැබෙනවා. දුරකථනයේ නොනවත්වාම අපිට පෙන්නනවා නාද වෙනවා කියලා. සද්ද ඇහෙන නිසා උන්චි ආලෝකයකින් අපිට දර්ශනය වෙන්නේ මැදිරියේදී. හැබැයි දැන් ඒ තත්ත්වය හුඟක් වෙනස්. දැන් අපිට එක වැඩසටහනකදී කියලා නිම කරන්න බැරි අසන්නන්ගේ ඉල්ලීම් ලැබෙනවා ජංගම දුරකථන තිරයකට. ඒ නිසා දැන් ඉන්න පරම්පරාව ලියන්න දක්ෂයි කියලා මම විශ්වාස කරනවා. හැබැයි එලියන්නේ පුත්පත්තර නෙමේ ඩිජිටල් යුගයේ. මුහුණු පොතට ගිහාම ඔබට බොහෝ අකුරු ලේඛකයෝ ලේඛිකාව හොයා ගන්න පුළුවන්. හැබැයි ඔවුන් අපි යෝජනා කරාම කවි පොතක් කරන
kata potak karamu oun ekata mæli wenawa habai mama yojana karanawa api potak kalot dawasaka e pota kiyawana kota e pote tiyena pahasa apita dænei eka api paudgalikawa atvidina deyak ektara dawasaka podi daruwek nisa loke me screen age eke tiyena hari apuru nirmanayak bihuna google samagamaya adhyakshawaraya hema naththam google samagamaya pradhaniya indiyanu jathika Sundar Pichai hari apuru nirmana karala thiyena tamange jeevitayata labitcha punchi punchi prashna abiyoga diha hari nirmanaatmakawa balala Pichai dawasak gedara innawa hawasaka innokota tamange diyani ewillla ohota malak pennawa taata me mala mokakda Pichai achara upadhi kiyapayak thiyena habai e mala handuna ganna samath wenne ne obata mata api ona kenekta siddha wenna puluwan sarala deyak thawa tikakin ga Dua kole akarang ewillah, Pichai keng ahalo. Mokak namai kole? Pichai ta uttarayak nathi wenawa. Ita passe, daruwa kurulu pihatuwa karagena ewillah ahalo. Aduma tarame mata kiyanna taatta, me kurulu pihatuwa mona kurullagida? Pichai ta uttara naha. Daruwa Pichai diha balala kiyenawa. Oyata achara upadhi godak thiyenawa kiyala mama ahala thiyenawa. Habai oya me ekakwat danna ne kiyala. Eka Pichai ta gahapu sundara kammul para. Kohu tamange ayathanayata gilla tamange ayathane inna team ekata kiyenawa hari wedak une menna mehema siddiyak una mokadda api mekata karanne kiyala. Oun nitham nirmana shiliwa kalpana karala api ada pawichchi karanawa apidak mokak hari ekak hoya ganna berunama api ape jangama durakathne aragena Google Lens pawichchi karanawa. Google Lens wala yati pela kathawa onnokai. Oun loki thiyena hama gahakama hama deekama pinturayak yavakkalina karanna kiyala apita Google hara yojana karanawa. E yojanawa anuwa ada api mokakda hoyanne? Ekata samana roopa 10000 gana loki vivida ratawal walin upload karapuwa nirmana vidihata ena. Itin tawat kathawak thiyena Pichai hari apuru vidihata loki dakapu kene hari apuru ayathana pradhaniye. Tamange ayathana inna eka sevakek ya welasen yama. Wedata innit naha Google wage aayathanayaka sevakekta ehema welasen yanna ona wenna hethu dakwan nathuwa Pichaita pahalen inna kiyapu denek me adala sevakaya gana ohota pamalili karana meka mara prashnayak boss meya mehema yanawa anith ayawath apita hada ganna beri wei kiyala samanyen aayathana pradhaniyek unahama liyumak ehema gahala oge weda poddak tahanan karana mattamata tadin hituwata Pichai thirane karanawa naha Meyata podak katha kala balannone mokadda dannae meyata thiyena prashne kiyala. Ita passe owa lagata genalla ahanawa ai oya mehema kalin yanne mokakda oyata thiyena prashne mata kiyanna. Ohu mulin uttara denna mæli wenawa passe ævitili karala karala ahuwahama ohu kiyenawa mata podi prashnayak thiyenawa boss mage putha me jangama durakathaneyata hariyata æbbæhi vela thiyena ohu YouTube videos ekadigata narabanawa සමහර videos mama dakala thiyena ohu narabana ewa podi daruwanta sudusu ewa nevey okay e nisa mama mage kaale mata gederin yamathumak ena onna putha adath phone ekak aragena mona balai dannae e nisa mama mage rajakari patthagin thiyena mama gedara yana Pichai yokak kalpana karana ohu nirmanaya karana wenama youtube ekak e youtube kids daruwan sandaha wen wencha youtube ekak me katha siyalla man obata kiyanna hetuwa me pote prastutaya Manuja geng mam meka ehuwaha manuja kiyenawa me kurulu ita ikmanata baha thoranawa kiyala. Baha thorana kale me kurulu kiyapu kathandara ekathu karala manuja avurudu deka hamara indala meka Facebook ekata liyala thibuna. Itin apith meka Facebook karaha dakala thiyenawa. Habai mata hitune naha manuja me wage lassana potak karanne eka prasthuta karagane kiyala bohom stuti obe nirmanaatmaka adahasata saha e wage adahas bihivima thulin bohu dena kulu gennenawa tamange අපූර්ව නිර්මාණ ජනගත කරන්න සමාජගත කරන්න කුරුළුගේ තාත්තා හරි අපූර්ව දක්ෂ චිත්‍ර ශිල්පියෙක් අපේ විශ්වවිද්‍යාලේ අපට හමු වුණු සම්පතක් ඉතින් ඒ කාලේ ඉඳලම ඔහුට තිබුණා ලෝකෙ දිහා බලන්න පුළුවන් හරි අපූර්ව ඇහැක් මං හිතන්නේ එහි වැඩි දියුණු වෙච්ච අවධිය තමයි මේ කුරුළු පොතේ අද අපේ අතට පැමිණීම කියලා මම විශ්වාස කරනවා ඉතින් තාත්තා කුරුළු අඳින චිත්‍ර හරි අපූර්වට වර්ණ සංයෝජනය කරලා මේ පොතට එකතු කරලා මේක පෞලේ වැඩක් විදිහට කරලා තිනවා මේ කුරුළු කියන ෆොන්ට් එක එහෙම නැත්නම් කුරුළු කියන පොතේ මුල් වචනය කුරුළු අතින් ලියවුණු දෙයක් බව මම දැනගත්තා මෙතනට ආවට පස්සේ ඉතින්
mama tawat kata awak ubata kiyenawa mokada me paula hari watina nisa china kiyemanak thiyena oba ahala athi hari prasiddha ekak samanya manussek loki jeevit weddi karanna one karana tunak china dathike agama wage viswas karanawa oun kiyenawa minihek unahama gahak hadanna one putek hadanna one potak liyanna one oka sarala kathawak wage apita penunata oka hari sankirnai mama viswas karana widihata ai man ekata sankirnai kiyala kiyanne api gahak haduwe naththam mihimata jeevaya anagathaya wenuwen randa pawathinne ne eka thamai sarala arthaya api putek haduwe naththam kiyeneka mama viswas karanne 50% mokada mata inne duwek hinda man hitanne api daruwan hadiya yutui anagathaya wenuwen saha anagatha paramparawa itama nirmanashili aakarayata lokayata saha parisarayata aadare karana maha palal hadawat tiyena anikaage duka vedanawa kiyana sangvedana walata asagata kandulu wadena minisun api nirmanaya karanna one eka thamai mihimatata ættara mawashya karana jeevaya antima karanawa api liyanna one potak ai api potak liyanne potak kiyanne api addakim haraha thamai apita tawa kenekwa anagathaya wenuwen saha නිවැරදිව අපි විශ්වාස කරන හොඳයි විශ්වාස කරන මාවතට අරගෙන යන්න ඕනේ. ඉතින් මේ වැඩි ඉතාම වටින වැඩක්. මොකද අපි හැමෝම ආදරය කරන්නේ දරුවන්ට. අපි එක එක්කෙනා තෝරා ගන්න රස්සාවල් වල හැටියට අපි විශ්වාස කරනවා. අපේ දරුවෝ දවසක මෙහෙම වෙන්න ඕනේ කියලා අපි ආචාර්යතුමියත් සඳහන් කළ විදිහටම අපි කරන වෘත්තිය අනුව අපිත් විශ්වාස කරනවා අපේ දරුවොත් කලාව පැත්තට යොමු වෙවි කියලා. දැන් අපේ ගෙදර පරිසරයේ නිතරම සින්දු ඇහෙන තැන. එතකොට අපි අහන සමහර සින්දු අපේ වෘත්තියට අදාළව ඒවා දරුවන්ට එකපාරටම උචිතද කියන කාරණාව අපිටත් මතුවෙනවා. මම පුංචි වැඩක් කළා. මගේ පුංචි දුව පිලිසිඳ ගත්තා කියලා අපිට දැනුණාට පස්සේ ආ ප්‍රතිචාර දක්වන අවධියේදී මව කුසේ ඉඳලම අපි එක්තරා ආකාරයක ගීත පෙළක් නිතරම ගෙදර අහන්න පටන් ගත්තා. සාමාන්‍යයෙන් සාමාන්‍ය රාජකාරී වේලාව නෙමෙයි අපිට තියෙන්නේ අපි ගෙවල් වල යනකොට අනිත් මිනිස්සු හොඳටම නිදි. ඉතින් ඒ වෙලාවට ගෙදර යනකොටත් ඒ සින්දු ටික ගෙදර ප්ලේ වෙනවා. පුංචි දරුවා මගේ කටහඬ ඇහුනහම ප්‍රතිචාර දක්වන බව මට ඇය බොහෝ වාරවලදී කියලා තියෙනවා. අවසානයේ දරු අපි අතරට ආවෙන් පස්සෙත් නිතරම ඇයට ඇහෙන විදිහට අපි මේ සින්දු ටික ප්ලේ කළා. අවසානයේ මාස 5ක් වගේ වයස යනකොට ඇය මුල්ම වචනය උච්චාරණය කරන්න පටන් ගත්තා. ඒ මුල්ම වචනය මට හරි ආඩම්බරයක් වුණා. ඇය මුලින්ම කිව්වේ අප්පච්චි කියලා. ඉතින් ඇයි තායික්මන්ට වචන ඉගෙන ගත්තා. සිංහල භාෂාවට අමතරව තවත් භාෂා කීපයක වචන ඇයි තායික්මන්ට ග්‍රහණය කරගන්න ආකාරය අපි දැක්කා. සහ ඇය ගීත ගුමුණන්න වචන උච්චාරණය කරන්න නිවැරදි උච්චාරණයට ඇය යොමු වන බවක් අපි දැක්කා. මම ඒක විශ්වාස කරන කාරණාව තමයි ඇය බොහෝ කාලයක් ඒව අහලා තියෙනවා. ශ්‍රවණය තුළින් ඇයගේ භාෂා හැකියාව වර්ධනය වෙලා තියෙනවා කියලා අපි විශ්වාස කරනවා. දරුවෝ නිතරම කරන්නේ Taman දකින තේමන. පුංචි කුරුළු පැටියෙක්ට Tamanගේ අත්තටු සවිමත් කරගෙන නිල්හසේ පියාඹන්න කියන්නේ ඇත්තටම ලොකු අභියෝගයක්. ඒ වුණාට මේ අභියෝගය මේ හැම කුරුළු පැටියෙක්ම බාර ගන්නවනි. අපි කවදාවත් දැකලා නැහැනේ කුරුළු පැටව පියාඹන්නේ නැතුව ඉන්නවා. ඒක නිසා මම කියන්න කැමති කුරුළු කියන්නේ මගේ පුතාගේ කතාව නෙමෙයි. කුරුළු කියන්නේ මගේත් ඔබෙත් අපේ කුඩා කාලේ කතාවයි. මේකේ විශේෂත්වය තමයි අපි කුඩා දරුවන්ට ඇහුම්කන් දෙන්නේ නැති එක. වැඩිහිටි විදියට අපි පුංචි ළමයින්ට අපේ තියෙන වැඩිහිටියන්ගේ කාලයෙන් ටික් පොඩි කාලයක් වෙන් කරලා ළමයින්ට හොඳින් ඇහුම්කන් දෙනව නම් අපිට හරිම ලස්සන හරිම හුරතල් දේවල් ගොඩක් අහන්න දකින්න පුළුවන්. ඉතින් මම කැමති නෑ ඇත්තටම කුඩා ළමුන්ට හොඳ ළමයි නරක ළමයි කියලා ළමයින්ව වෙන් කරනවට. මොකද මව් කුසින් එළියට එන්නේ ශරීරයක් විතරයි. අපි ඊට පස්සේ වැඩිහිටියන් වෙන අපි අපගේ සංස්කෘතිය, දේශපාලනය, ආගම ඒ වගේ ලොකු දේවල් වලින් මේ සංකල්ප වලින් තමයි මේ මව් කුසෙන් එළියට එන ශරීරය
පෝෂණය කරන්නේ. එතකොට හොඳ දරුවෙක් නරක දරුවෙක් කියලා අපි දරුවන් වෙන් කරගන්නේ මේ වැඩිහිටියන් සමාජය කියවන ආකාරයටයි. ඒක නිසා ඇත්තටම චූටි ළමයි අතර හොඳ ළමයි කියලා ළමයිනුත් නැහැ නරක ළමයි කියලා ළමයිනුත් නැහැ. හැමෝම හොඳ ළමයි විදියට අපි දකින්න ඕනි. අපි ඒගොල්ලන්ට ළමා ලෝකේ රස විඳින්න දෙන්න ඕනි. මොකද අපිට වැඩිහිටියෙක් වෙලා මේ ළමයින්ගේ ළමයි කරන වැඩ කරන්න බෑනේ. ඒක උචිත නැහැ කියලා මම හිතනවා. ඒක නිසා අපි ළමයින්ට ළමයාට ළමා කාලේ රස විඳින්න ඕනි ඒ වයස් සීමාවේදී. ඒ වගේම දරුවෙක් කියලා කියන්නේ වැඩිහිටි අපි අපේ ජීවිතවලට එබිල බලන කැඩපතක් කියලා මට හිතෙනවා. මොකද අපි දැන් කුරුළු කියන්නේ ගොඩක් වෙලාවට මගේ ප්‍රතිබිම්බයක් කියලා කිව්වොත් මම නිවැරදි. මොකද යාට ගොඩක් වෙලාවට තියෙන්නේ මගේ හැඩරුව මගේ ගතිගුණ කරන්නේ ගොඩක් මම කරන විදිහට දේවල්. ඒක නිසා කුරුළුගේ මේ දැකපු චුටි කාලින්දම් මම දැකපු ලස්සන ලස්සන දේවල් තමයි මම අද මේ කුරුළු පොතින් ඕගොල්ලොන්ට ඉදිරිපත් කරන්නේ.